ඔගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඉතින් අපි හිතනවා ඔගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා කියලා. ඒ වගේම AU අපි YouTube channel එකට ආපු ඔයගොල්ලන්ව අපි හරිම ආදරෙන් පිළිගන්නවා. ඉතින් හැමදාම වගේ අදත් ලස්සන තැනකට යන්න තමයි අපි මේ හදන්නේ. ඒ විතරක් නෙවෙයි. ඉතින් අපි මේ Adelaide කියලා කිව්වම ලස්සන තැන් ගොඩාක් තියෙනවා. ඉතින් ඒ Adelaide නගරයේ ඕස්ට්‍රේලියාවේ ගම්බද ජීවිතය වගේම නගරබද ජීවිතයේ ලස්සන දේවල් පෙන්වන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපි හිතනවා මේ හැමදේම ලස්සන දේවල් දැනගන්න ඔයගොල්ලෝ අපිත් එක්ක දිගටම ඉඳී කියලා අපි බලාපොරොත්තු වෙනවා. හොඳයි. ඔයගොල්ලෝ දන්නවද අපි අද කොහෙද යන්නේ කියලා? හරි. මම පැහැදිලි කරන්න. ඉතින් අපි අපේ පොඩි කාලෙට ගියොත් අපි දන්නවා අපි හැමෝටම ඉඳලා තියෙන පැද්දෙන අශ්වයෙක්. ඉතින් අපි අද බලන්න යන්නේ ලෝකේ තියෙන ලොකුම පැද්දෙන අශ්වයා බලන්න. හොඳයි. අපි දැන් දකුණු ඕස්ට්‍රේලියාවේ පිහිටා ඇති ලෝක විශාලතම අපි කියන rocking horse, big rocking horse බලන්න තමයි මේ අද අපි යන්න හදන්නේ. big rocking horse එහෙම නැත්නම් පැද්දෙන අශ්වයා කියලා කියන්නේ දකුණු ඕස්ට්‍රේලියාවේ තියෙන වඩාත් ආකර්ශනීය ස්ථානයක්. ඇඩිලේඩ් නගරයේ ඉඳන් මිනිත්තු 30කින් එම ස්ථානයට අපිට ළඟා වෙන්න පුළුවන්. ලෝ විශාලතම රොකින් අශ්වයා කියලා තමයි අපි මේ හඳුන්වන්නේ. ඒ අතර එන අපි සියලුම දෙනාට ඉනිමගක් ආධාරයෙන් අශ්වයාගේ මුදුනටම නගින්නට පුළුවන්. ඩේවිඩ් මැකින්ටොෂ් විසින් තමයි මේක නිර්මාණය කරලා කියලා අපිට දැනගන්න ලැබෙන්නේ. මේකේ බර 25ක් බරකින් යුක්ත වෙනවා. ඒ වගේම මීටර් 18කට වඩා උසකිනුත් යුක්ත වෙනවා. ඒ වගේම පෝල් විල්කින්සන් කියන පුද්ගලයා 1973 දී විශාල ව්‍යුහය විශාල අශ්වයා සෑදීමට අරමුදල් සපයලා තියෙනවා. මුලින්ම මෙතන හදලා තියෙන්නේ ලී වලින් හදපු ජිරාෆ් කෙනෙක්. ඒක මීටර 5ක් විතර උසකින් යුක්ත වෙනවලු. එහෙම තමයි අපිට දැනගන්න ලැබුණේ.
ඊට පස්සේ ඒක ප්‍රතිඵලයක් විදිහට මීටර් 18ක් උස ව්‍යුහයක් ඩේවිඩ් මැක්ටාෂ් සහ ජෝන් ටූපෙනි විසින් නිර්මාණය කරලා තියෙනවා. ඒකට ඩොලර් ලක්ෂයක මුදලක් ආයෝජනයකින් පසුව 1981 දී මේක විවෘත කරලා තියෙනවා. මෙතනට ගියාම අපිට වනජීවී උද්‍යානයක් වගේම ආපනශාලාවකුත් බලාගන්න පුළුවන්. විශේෂයෙන් කැංගරු වැනි ඔස්ට්‍රේලියානු දේශීය සතුන් අපිට ගොඩාක් දැක ගන්න පුළුවන්. ඒ වගේ ලස්සන කුරුල්ලෝ, වනසත්තු, ඒ වගේ දේවල් අපිට මෙතනට ගියාම බලාගන්නට පුළුවන්. තොරතුරුනේ ගැන කියනවා නවසීලන්තයේ සහ ටැස්මේනියාවෙන් ආනයනය උසස් තත්ත්වයේ සෙල්ලම් බඩු නිෂ්පාදනය කරලා තියෙනවා. ඒක වසර 40ක් විතර පරණ සෙල්ලම් බඩු අපිට දකින්නට පුළුවන්. ඒ සඳහාත් මෙම ස්ථානය ගොඩක් ප්‍රසිද්ධ වෙනවා.
කැමති නම් එතනින් අපිට සෙල්ලම් බඩු මිලදී ගන්නත් පුළුවන්. එක මිල ගණන් වලට අපිට සෙල්ලම් බඩු දකින්න ලැබෙනවා. ඉතින් අපි කැමති නම් අපිට ඒවා මිලදී ගන්නත් පුළුවන්. ඉතින් ඔයගලන්ට මොනවද හිතෙන්නේ මේ ගැන? දකින්නකොට ආස හිතෙනව නේද? ඇත්තටම හරිම ලස්සන සමහරවිට දැක්කම අපිට හිතා ගන්නත් බැරි තරම් හරිම ආකර්ෂණීය තැනක්. ඉතින් ඔයගලුනුත් සතුටු වෙන්න ඇති කියලා අපි හිතනවා. ඉතින් අපි ඉස්සරහට තවත් ලස්සන වීඩියෝස්, තවත් ලස්සන දේවල් කියන අපි බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට. ඉතින් හැමෝම පරිස්සමෙන් ඉන්න කියලා කියනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.